පුතා පුතා සඳුන් පුතා, දැන් වෙලා පුතේ අය නැගිටින්න නැගිටින්න ඉක්මනට ගිහිල්ලා හොදගන්න. ආ හරි හරි තාත්තේ. ආ මං ඒක හොදගන්නම්. අම්බෝ ඊතල. අපි නෑ ශෝකෙන් ඉන්නේ ලලලා ලා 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 වෙනසක් නෑ පෙන්නන්නේ නෑ මන්නන් නෑ නායෙන් හදන්නේ තුනොස්සනිකව උස්සන්නේ පොඩි බරකුත් දෙනවා දැම්ම නම් හරි. අම්බෝ දැනෙන සනීපේ ගඳ තමයි ඉවසන්න බැරි. තාත්තේ තාත්තේ මං ඇඳුමක් දාගෙන එන්නම් කෑම ටික හරි නේද? හරි හරි පුතේ කෑම ටික අතර ඉවරයි. හරි හරි තාත්තේ මං ඇඳුම් ටික මාරු කරගත්තා. ගේන්නෝ ගේන්නෝ කෑම ටික පට්ට බරයිනේ. ම්ම් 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 මරු කෑම ටික තාත්තේ. හරි හරි පුතේ අපි ඉක්මනට යමු වයිද? පරක්කු වෙලා තියෙන දැනටම. හරි හරි තාත්තේ ඉක්මනට යමු එහෙනම්. පුතේ මේක හොඳට අහගන්න. පුතා ෆෝන් එකෙන් කෙල්ලෝ එක්කම සෙට් කරපුවා මං දැක්කා. පුතාගේ අම්මා පොඩි කාලේ නැති වුණ හින්දා මං මහන්සි වෙලා හම්බ කරලා තමයි පුතාට මේ උගන්වන්නේ. පුතා දන්නවද ඉස්කෝලේ ගිහිල්ලා හොඳට ඉගෙන ගන්න ඕනි. හොඳට ඉගෙන ගන්න ලොකු මහත්තයෙක් වෙලා මේ රට හොඳ වැඩක් කරන්න ඕන තේරුණාද? ඉගෙනගෙන ලොකු මහත්තයෙක් වුණාම හොඳ එක්කෙනෙක් හම්බෙයි පුතාට. මං මහන්සි වෙලා පුතාට උගන්වන්න හදන ඒකයි තේරුණාද? ආ හරි හරි තාත්තේ මං ඉතින් හොඳට ඉගෙන ගන්නවානේ. මං ඔය කෙල්ලෝ එක්ක වැඩියම සෙට් කරන්නෙත් නෑනේ. මං ඕවට ආස නෑ එච්චර. බායි බායි තාත්තේ නං මං යනවා. හරි හරි පුතේ පරිස්සමෙන්. ඊනම් එක මාත් මං එනවා පුතාව ගන්න. හරි තාත්තේ තාත්තා පරිස්සමෙන් යන්නකෝ එහෙනම්. අද තමා දවස. අද නම් ඉස්කෝලේ යන්න බෑ. අද මගේ සුදු බෝල එනවා කොහොම බලන්න. එයත් එක්ක යන්න ඕනද කැෆේ එකට. අද නම් සුපිරිම දවසක් මරු මරු. ලන්සි බැලුම් පස්සෙන් යන ජිඟිරි දෙල්ලයා හා හා ජිඟිරි දිල්ලියා ලන්ති වුණත් හඳ පරදෙන රන්හල් මේදා අම්මෝ දැනෙන සතුට අද යනවා සුදු බෝලේ එක්ක රවුමක් ගම වටේම යනවා. ආ මේ ඉන්නේ. ඒ මැට්ටා කොහෙද ගියේ? මෙච්චර වෙලා මං දැන් බලන් හිටියා ඔයා යනකන්. හරි හරි බෝලේ මගේ සුදු බෝලේ පොඩ්ඩක් පරක් වුණා තාත්තා එනකන් ඉන්න වුණා. ඔය එන්නේ ඊයේ ගිය රත් වෙලාවට එන්න බෑ මූට. ඇයි උඹ මෙච්චර පරක්කු? උඹට කියලා තියෙනවා නේද වෙලාවට එන්න කියලා. අනේ මට සමාවෙන්න මගේ පුතාව ඉස්කෝලේ දාන්න ගිය එකේ පරක්කු වුණේ. මට උඹේ පුතා යාළුවා මේවා කියාගෙන එන්න එපා. අද උඹේ පඩියෙන් භාගය දෙන්නේ. ඒ භාගෙ දෙන්නේ මේ කාර් එක හැදුවම. අනේ එහෙම කරන්න එපා. මමයි පුතා ජීවත් වෙන්න ඔබතුමා දෙන සල්ලි ටිකෙන්. මට ඒ වැඩ නෑ. දැන් වැඩ කරපන් වැඩ කරපන්. හොඳට හැමතැනම බලලා හයි කරපන්. අද දවසට කාර් එක දෙන්න ඕනේ. උඹ මොනවා කිව්වත් අද උඹට දෙන්නේ පඩියෙන් භාගෙ. උඹ වෙලාසනෙන් එන්න දැනගන්න ඕනේ. හදපන් හදපන්. අද අපි කොහෙද යන්නේ? මං ගෙදරට හොරෙන් ආවේ ගොඩක් වෙලා ඉන්න බැරි වෙයි. මටත් එහෙම තමයි තාත්තා මාව ගන්න යනවා එකමාරට. ඊට කලින් යන්න ඕනේ. එහෙනම් අපි අද යමු බෝගනිලා හෝටලයට. අපේ යාළුවෝ කලින් ගිහිල්ලා තියෙනවා. මට කිව්වා උන් තනියම කතා කර කර ඉන්න සුපිරි ස්පොට් එකක් කියලා. අපි එන එතනට යමුද? මේ පාරේ වාහනත් යනවා. අපි ඉක්මනට යමු. කවුරු හරි අඳුරගෙන තාත්තට කිව්වොත් මං ඔයත් එක්ක වාරේ ගියා කියලා මං ඉවරයි. ඔයා බය වෙන්න එපා අපි යමු ඉක්මනට. ඔන්න ඔන්න අපි දෙන්නගේ වාසනාව තමයි ඉස්සරහම තියෙන වීල්ලා. යන්කෝ ගිහිල්ලා බලමුකෝ කොහොමද කියලා. මේ අයියේ හයර් එකක් යන්න පුළුවන්ද? ඔව් මල්ලි කොහෙටද යන්න ඕනේ? අයියේ බෝගනිලා හෝටලයට තමයි යන්න ඕනේ. එතනට යන කීයක් ඔය ගන්නවද? ආ වෙන අය නම් 800ක් ඔය ගන්නවා මල්ලි. මං අවුලක් නෑ. නගින්නකෝ මං ඔයාලා එක්ක යන්න 500 වගේ. හරි හරි එහෙනම් යමු. පවනේ ඔයා නගින්නකෝ මුලින්. මේ අයියේ බෝගනිලා එකට යන්න කොච්චර ආයිද? ආ විනාඩි 30ක් වගේ යයි මල්ලි. මේ මං මාව දැකලා තියෙනවා. ඈ ඒ කොහෙද අයියේ මාව දැකලා තියෙන්නේ? ඔයා නේද සුදුන්ගේ පුතා? ආ ඔව් ඔව් ඔව්. අයියා කොහොමද දන්නේ? ඇයි ඔයාගේ තාත්තා මේ එහා පැත්තේ මල්ලි වැඩ කරන්නේ? ඔය එහා පැත්තේ කරාජ් දෙකනේ වැඩ කරන්නේ. අපේ තාත්තා එහා පැත්තේ වැඩ කරන්න කිව්වා. ඔව් මල්ලි මේ අදත් ඇවිල්ලා හිටියා. මොකා? ඇයි මන්ද බය වෙලා වගේ? නෑ නෑ අයියේ. අපේ තාත්තා මට කියලා නෑ වැඩ කරන තැන. ඔයාගේ තාත්තා මට කතා කරා මල්ලි තන්ට හැමදෙට මං ගියේ නෑ. ඔතන මල්ලි වැඩ ගන්නවා විතරයි සල්ලි දෙන්නෙත් නෑ නේ පොඩ්ඩයි දෙන්නේ සල්ලි. ඊට වඩා හොඳ හයර් එක කරන් ඉන්නවා පාඩුවේ. ඔතන එන්න පොඩ්ඩක් භයානක තැනක් මල්ලි. එහෙමද? මං ඒක දන්නේ නෑ අයියේ. ඔව් මල්ලි පොඩ්ඩක් වෙලා අපි ගිහිල්ලා බලන්න ඔය තාත්තට වැඩ කරන තැනද. තාත්තට හොරෙන් යන්න. ආ හරි හරි අයියේ. මේ මල්ලි කොතනද එන්න ඕන අපි ඉස්සරහට? ආ ඔතන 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 ඉස්සරහට. ආ හරි නේ නං තැන පාවනේ. හරි අයියේ. ආ ඔන්න සල්ලි. රුපියල් 500ක් තියෙනවා මෙතන. හරි හරි. ආ එහෙනම් අපි යන්නම් අයියේ. හරි මල්ලි එහෙනම් මාත් යනවා. හරි හරි පරිස්සමෙන් යන්න අයියා. මේ සුදු අර තීරු කාරය කීප කරන් පොඩ්ඩක් හිතලා බලන්න. ඒ කියන්නේ තාත්තා වැඩ යද්දි පොඩ්ඩක් හොරෙන් හරි ගිහිල්ලා බලන්න. තාත්තා වැඩ කරන තැන අපි දන්නේ නෑ නේ වලගේ. ඔයා හරි සුදු බෝලේ. අනිවාර්යෙන් මං ඒක හොයාගන්නම්. ආ අපි මෙතන ඉඳලා එකමාරට කලින් කොහොම හරි යමු. තාත්තා දැනගත්තොත් ඉස්කෝලේ කට් කරා කියලා පුළු පාරක් තමයි ගන්න එන්නේ වට. පුතේ අද නම් මට හොඳ නම පරක්කුයි බොසා කෑ ගහ හිටන්නේ. පුතා මං රෑන් ගෙදර වෙලා පරිස්සමෙන් ඉන්න හොඳද? මං කෑම උයලා තියෙන්නේ. ආ හරි හරි තාත්තේ මං කොහෙවත් යන්නේ නෑ. අර පුතේ මං නියන යනවා. පුතා ගෙදරට වෙලා ඉන්න හොඳද? හරි හරි තාත්තේ පරිස්සමෙන් ගිහිල්ලා එන්න. මෙතන නම් මොකක් හරි හෙද්දියක් තියෙනවා. තාත්තා හැමදාම වැඩට යනවා මට ඒත් කියලා නෑ තාම වැඩ ගන්නෙ කොතනද කියලා. මොකද්ද වැඩේ කියලා කියලා නෑ. අද මං පස්සෙන් ගිහිල්ලා කොහොම හරි බලා ගන්න ඕනේ කොහෙද වැඩ කරන්නේ කියලා. අර ත්‍රිවිල් කාරයා කිව්ව එක ඇත්ත නැත්ත බලා ගන්න ඕන අද. යංකෝ යංකෝ. අද මං ඇත්ත නැත්ත බලා ගන්නම්කෝ මොකද්ද වෙන්නේ කියලා මෙතන. අප්පා මෙච්චරත් ඇවිද්දා තාම සෙට් වුන් නෑ තැන. ආ මෙතන තියෙනනේ ගරාජ් එක. මොකද්ද මෙතන වෙන්නේ? යමු බලන්න යමු. මේ ඉන්නේ තාත්තා නේද? මේ ඉන්නේ තාත්තා තමයි. මේ ඉන්නේ. අනේ උඹ කාර් එක හදන්න දැන්. නැද්ද? උඹට මං කිව්ව නේද හරියට මේ කෑල්ල දාපන් කියලා පාරේ බලලා පරින්තු තෝට අද පඩිය දෙන්නේ. අනේ අනේ එහෙම කරන්න එපා මගේ පුතා ජීවත් වෙන්න ඔබතුමාගේ පඩියෙන්. මන්ට ඒවා වැඩක් නෑ යකෝ. පලයන් මෙතනින් පලයන්. තෝට සල්ලි දෙන්නේ නෑ අද පලයන් මෙතනින්. පුතේ කිරියත් එක බොර නැතත් එක එළු. පලයන් මෙතනින් පලයන්. ඔය නෑ හොඳ වැඩක් කරන්න පලයන්. අද අර ටීවී කාරයා කියපු එක හරියටම හරි. උන්ට ඔය කියන්නේ තාත්තා මහන්සියෙන් හම්බ කරලා මෙච්චර මහන්සි හම්බ කරලා දැන් මට උගන්වන්න ඇඳුම් කන්න ඒ බඩු ඒවා අරන් දෙන්නේ. ඒත් මං මොනවද කරේ? මං හෙර තිරිසනෙක් යකෝ. මං කරේ වගේ කෙල්ලෝ එක්ක විනෝද වෙච්ච එකයි පන්ති කට් කරලා ගියපු එකයි. දැන් තමයි තේරෙන්නේ තාත්තගේ අගය. හරියන්නේ නෑ මට කෙල්ලොත් එපා මට මුකුත් එපා. මං යනවා ගෙදරින් යනවා. ගෙදරින් ගිහිල්ලා මං රස්සාවක් හොයාගෙන තාත්තව පොහොසත් කරනවා. මං ජීවිතේ හිතුවේ නෑ තාත්තා මං වෙනුවෙන් මෙච්චර කැපවීමක් කරයි කියලා. මං හින්දා තමයි මේ වගේ කරදර වල තාත්තට මුහුණ දෙන්න වෙන්නේ. මං බලා ගන්නම්. මගේ තාත්තේ මං හින්දා ගොඩක් දුක් විඳිනවා. ඒත් ඔයා ඒක දරාගෙන සතුටින් ඉන්නා වගේ පෙන්නනවා. මට තවත් ඉවසන්න බෑ මගේ තාත්තේ. මං අද මෙහෙන් යනවා. ඒත් යන්න එක පොරොන්දුවක් දීලා මං ආයේ මෙහෙ එනකොට තාත්තව රජෙක් කරනවාමයි. මං යනවා තාත්තේ. මං යනවා. කොහොම හරි උපුලා ගෙදර ගිහිල්ලා උපුලා උදව්වකුත් අරගෙන කොහොම හරි ජොබ් එක සෙට් කරගන්න ඕනේ. ජොබ් එක සෙට් කරගෙන මං අනිවාර්යෙන් පොහොසත් වෙනවා. පොහොසත් වෙලා මගේ තාත්තව මං රජෙක් කරනවා. රජෙක් කරලා නවත්තන්නේ රජෙක් කරලා. හා ඇති යන්තම් උපුලා ගෙදරට ආවා. අඩෝ උපුලා උඹ ඉන්නවද බං උපුලා? ආ මේ ඉන්නේ බං. උපුලා ඒ මට ලොකු උදව්වක් ඕනේ බං. ඔව් මොකද්ද මොකද්ද සඳුනා කාලෙකින් දැක්කේ මොකෝ අවුලන් වගේ. අඩෝ මං ගෙදරින් පැනලා ආවා බං. මොකක්? ඇයි බං උඹ ගෙදරින් පැනලා ආවේ? අඩෝ බං අපේ තාත්තා වැඩට ගිහිල්ලා හැමෝගෙන්ම බැනුම් අහගෙන වැඩ කරන මගේ ඇස් දෙකෙන්ම දැක්ක බං මං තාත්තට ගැහුවත් එක්ක බං එකෙක්. අඩෝ මට ඒ බලන් ඉන්න බැරි කමට මං ආවේ බං. මට තාත්තා සලකනවා. තාත්තා දුක් ඉඳලා විඳලා බං. ඒව පෙන්නන්නේ නෑ වගේ. දුක පෙන්නන්නේ නෑ වගේ මචං සතුටෙන් ඉන්නවා බං. මට ඒ බලන් ඉන්න බෑ මං ඒකයි මං ආවේ. මට තාත්තා පොහොසතෙක් කරන්න ඕනේ බං. අඩෝ පුලා පුළුවන් නම් ජොබ් එක සෙට් කරලා දියන්කෝ බං. නැතිකමට මං උඹ ළඟට ආවේ. පුළුවන් නම් ජොබ් එක සෙට් කරලා දියන් බං. අඩෝ අඩෝ උඹ ඔහොම කියද්දි මට ඇඬෙනවා බං. අපේ තාත්තා නෑ බං. මටත් තාත්තා මතක් වෙනවා බං උඹ ඔහොම කියද්දි. අඩෝ අපේ අයියා ඉන්නේ ඔය ඉස්සරහා ගමේ කඩ සෙට් එකේ. කඩ ටිකේ. මං උඹට අනිවාර්යෙන් එතන කඩයක් සෙට් කරලා දෙන්නම්. එතකන් එතන හරි කරපන් ජොබ් එක. අඩෝ උඹට පින් සිද්ධ වෙනවා බං. ඇත්තමද බං ඔය? ඔව් වරෙන්කෝ බොට පෙන්නන්න. ඔන්න මේ මෙතන තමයි මචං අපේ කඩ තියෙන්නේ. මෙතන තමයි ඔබට ඔන්න ජොබ් එක සෙට් කරලා දෙන්න අනිවාර්යෙන්ම. ලොකු උදව්වක් බං. වරෙන්කෝ එහෙනම් යන්න. අඩෝ වරෙන්කෝ මගේ පස්සෙන්. ඒ ෂුවර්ද මට ජොබ් එකක් කරලා දෙයිද බං? මට තාත්තට සලකන්න ඕනේ බං. මට තාත්තගේ අගේ දැන් තමයි බං තේරෙන්නේ. අඩෝ පුළුවන් පුළුවන් බං උඹට සෙට් කරලා දෙන්න අපේ අයියා ඉන්නේ. වරෙන්කෝ උඹ එහෙනම් ඇතුළට වරෙන්කෝ යන්න වරෙන්. ඒ මං නිකන් අහන්නේ බං. මේක මාරිගාවක්ද බං? නැත්තම් කඩයක්ද? අඩෝ නෑ නෑ මේ කඩ සෙට් එකක් බං. මේ ඉන්නේ අපේ අයියා. අයියේ මේ ඉන්නේ මගේ හොඳම යාළුවෙක්. අපේ ක්ලාස් ඉඳන් පන්තියේ හිටපු. මෙයාට ජොබ් එකක් සෙට් කරලා දෙන්නකෝ මේ කඩ සෙට් එක හරි මොකක් හරි ජොබ් එකක් සෙට් කරලා ඉල්ලනවා. ඔව් මල්ලි කියන්න මොකද්ද ඔයාට විස්තරේ වගේ විස්තරේ මොකද්ද? අයියා අපේ තාත්තා ගොඩක් දුක් මානසික සල්ලි හම්බ කරලා මට කන්න දෙනවා. ඒ කුණු බැනුම් අහගෙන තමයි තාත්තා ඒ වගේ දේවල් කරන්නේ. තාත්තා වැඩ කරාට තාත්තා දැන් මොහොම බයිනවා ගහනවා. තාත්තා ගරාජ් එකේ තමයි වැඩ කරන්නේ. ඒත් තාත්තා මට හම්බ කරලා කන්න දෙනවා. මට තාත්තා පෝසත් කරන්න ඕනේ අයියේ. අයියේ මට වැඩ සෙට් කර දෙන්න පුළුවන් නම්. ආ මල්ලි මං ඔයාට ජොබ් එකක් දෙන්න. එන්නකෝ මේ කඩේ එක්කෙනෙක් නැතුව හිටියේ එන්නකෝ එන්නකෝ. මෙතන දෙන්න. මේකේ තියෙන මල්ලි නූඩ්ල්ස් දාන්න. පුළුවන් ද ඔයාට නූඩ්ල්ස් දාන්න? ආ පුළුවන් අයියේ මට කලින් තාත්තා ගන්න තියෙන නූඩ්ල්ස් දාන්න. ආ එහෙනම් හොඳයි. ඔයාට පුළුවන් නම් දවස් දෙකක් තමයි වැඩේ කරගන්න. වැඩි අල්ලගන්න පුළුවන් නේද හොඳයි. නැත්තම් පොඩ්ඩක් අමාරු මේ දවස්වල ගන්න. හරි හරි අයියේ මං වැඩේ හොඳට ගන්න. අප්පා දැන් කාලේ ගියා විතර අප්පා තව තුන් දෙනෙක් එනවා. මරු මරු. මේ ටික නම් බිස්නස් තියේ වගේ මේ කඩේට. අයියේ නූඩ්ල්ස් තුනක් දෙන්න බෝ අයියේ අපිට නූඩ්ල්ස් තුනක්. කීයද ඒ ගාන? තුනට 850ක් දෙන්න මල්ලි. හරි අයියේ මෙන්න සල්ලි මෙන්න සල්ලි. ආ මල්ලි නවත්තලා ඇති කන්න බොන නූඩ්ල්ස් ටික. යම් යම් යම්. අම්මා පතරයි අයියේ මේවා කොයිවත් කාලා නෑ. මේ ගමේ මෙච්චර විද්දා. මේ කඩේ තමයි රාම නූඩ්ල්ස් දෙක කෑවේ. පතරයි අයියේ පත්තම රායි. එදා මං වෙච්ච පොරොන්දුව අද තාත්තට හැබෑ කරන්න මං යනවා. දැන් මම පෝසත්. මට සල්ලි තියෙනවා. හැම දෙයකින්ම අඩුවක් නෑ දැන් මට. කවුද කවුද ඔය? තාත්තේ. මගේ පුතේ කොහෙද මගේ පුතේ මෙච්චර දවස් හිටියේ මගේ පුතේ? මගේ තාත්තේ මං කියන දේ අහන්නකෝ. මං ගෙදරින් ගියේ මං දන්නවා තාත්තා කරපු හැම දෙයක්ම. තාත්තා මට ඇත්තට මහන්සි වෙලා ගරාජ් එකේ වැඩ කරලා කුණු බැනුම් අහගෙන එච්චර දුකක් ඉඳලා මට වියදම් කරලා ඒත් මං ඒ වගේ ඉගෙන ගත්තේ නෑ. මට ඒවා දැක්කම ඇස් දෙකට දුකයි තාත්තේ. ඒකයි මං ගියේ. දැන් මං පොහොසත් මට සල්ලි වලින් කිසිම අඩුවක් නෑ. මං තාත්තටත් වාහනයක් ගත්තා. මේ තියන්නේ මගේ වාහනේ. මට කිසිම දෙයක් අඩුවක් නෑ තාත්තා දැන්. මව් ගන්නපු ඒවා හොඳට ඉගෙනගෙන මගේ පුතා හොඳ මහත්තයෙක් වෙලා නං දැන්. ඒ පුතේ මට ගොඩාක් සතුටුයි පුතේ. යන්කෝ තාත්තේ මං ඔයාට වැඩක් පෙන්නන්න. මේ කොහෙද පුතේ? මේ මං වැඩ කරපු තැනනේ. ඔව් තාත්තේ මෙතන මං සල්ලි දීලා ගත්තා. දැන් ඉතින් තාත්තේ තාත්තට කවුරුත් බයින්න කවුරුත් නෑ. මෙතන තාත්තගේ විතරයි. තාත්තගේම ජොබ් එකක් පටන් ගන්න මෙතන. තාත්තගේම විතරයි මේ ස්පොට් එක. තාත්තේ මේ හැමදේම දැන් ඔයාගේ..